පිළිගන්නවා මගේ YouTube channel එකට. අද කතා කරන්නේ app එකක් ගැන. මේ app එකෙන් පුළුවන් ඔයාගේ යාළුවෙක්ට, නෑදෑයෙක්ට, නැත්නම් girlfriend, boyfriend හරියටම වෙලාව දිනය schedule කරලා message එකක් යවන්න. හිතන්න ඔයාගේ යාළුවෙක්ගේ හෝ girlfriendගේ boyfriendගේ birthday එක. ඔයා රෑ 12 වෙනකන් ඉන්න ඕනේ නැහැ. ඔයාට හරියටම time එක schedule කරලා පුළුවන් මේ message එකක් යවන්න. ඉතින් අපි එනම් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න කැමතියි මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මෙන්න මේ තිර යන විදිහට කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාගේ Play Store එකෙන් මෙන්න මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ තිරේ පේන විදිහට app එක ඔයාගේ phone එකටත් install කරගන්න ඕන. ඉතින් මමත් මගේ phone එකට මේ app එක install කරගන්නවා. MB 16ක වගේ පොඩි app එකක් මේක. හරි, මේ app එක install කරාට පස්සේ open කරගත්තාම මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. අපිට මේකෙන් පුළුවන් WhatsApp, normal message, email, call ඒ ඕන එකක් තෝරගන්න. මම message තෝරගන්නවා. තෝරගෙන ඒකේ උඩින්ම තියෙනවා අපිට ඕන phone එකේ SIM එක තෝරගන්න. ඊට පස්සේ අපි යවන කෙනා තරින් select කරගන්න ඕන. මම මගේ tech කුප්පිය කියන number එක තෝරගන්නවා. ඊට පස්සේ අවශ්‍ය message එක අපි ගහ ගන්නවා. මම hi good morning කියලා type කරගන්නවා. ඊට පස්සේ යටින් තියෙනවා අවශ්‍ය time එක තෝරගන්න පුළුවන්. දැන් වෙලාව 11:29යි. මම 11:30 වගේ දාලා මේක ඕකේ කරගන්නවා. ඊට පස්සේ එතන දිනෙත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා අපි මේක පැයෙන් පැයටද ඩේලිද වීක්ද යවන්න ඕන කියලා තෝරගන්න පුළුවන්. ඊට පස්සේ දා යටින් තියෙනවා අපි මේක යවන්න කලින් ඒක මම දැනුවත් කරන්නද කියලා. ඒකත් හැම තියෙනවා. ඊට පස්සේ ආයෙ මම ටයිම් එක පොඩ්ඩක් හදා ගන්නවා 32ට වගේ දාලා ඕකේ කරනවා. ඊට පස්සේ මේක මෙහෙම ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට එනවා. අපිට එතකොට මෙන්න මේ විදිහට SMS කියන එකේ message එක scheduled වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ message එක send වෙන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ phone එකේ data on වෙලා තියෙන්නම ඕන. ඒ වගේම ඔයාගේ phone එකේ battery saving වගේ දේවල් on කරලා තියාගන්න එපා. එහෙම වුණොත් මේක message මේ app එක වැඩ කරන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ phone එකේ fingerprint හරි ඒ වගේ skin lock එකක් දාලා තියන්න එපා. එම තියෙනවා නම් ඒකත් අයින් කරගන්න. ඉතින් මේ ටික තමයි මේක යවන්න අනිවාර්යයෙන්ම වෙන්න ඕන. මම දැන් message එක schedule කරලා තියෙනවා. නමුත් 11:32 time එක මම දැම්මේ. ඒකත් පැන්න. එහෙම වුණේ මගේ internet connection එකේ පොඩ්ඩක් විතර slow වෙලා තියෙනවා. ඒක නිසා මේක අනිවාර්යයෙන්ම මම මේක මෙහෙමම තියාගෙන ඉන්නවා. මේක ඔයාට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔටෝම සල්ලි කැපෙන විදිය අපි ටිකක් කරලා බලන් ඉඳමු එන. සල්ලි නම් කැපුලේ නැහැ. අපි තව ටිකක් කරලා බලමු. මේකේ පරක්කු වෙන්නේ මගේ ඉන්ටර්නෙට් ස්ලෝ නිසා. මේ හරි. මගේ බැලන්ස් එකෙන් 30ක් කැපිලා තියෙනවා. මේක ටිකක් පරක්කුනේ මගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක පොඩ්ඩක් මේ ටයිම් එකේ අඩු නිසා. හරි, අපි මේක දැන් මෙතනින් බැක් කරමු. මෙතනින් ඕකේ කරලා අපි මේක තාමත් SMS වලින් එක අයින් වෙලා නැහැ. මම ඊට නිසා නැවතත් ඒකට ගිහිල්ලා ආයේ බැක් වෙනවා. හරි, එතනින් අයින් වෙලා තියෙන්නේ. දැන් අපි මගේ phone එකේ SMS වලට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට message එක කොහොමද send වෙලා තියෙනවද කියලා. උඩින්ම තියෙනවා tech copy. ඔව්, මේ දැන් deliver වෙලා තියෙන message එක යටින්ම තියෙනවා. උඩින්ම තියෙන message ටික නම් මම test කරන්න යපු message දෙකක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක මේ විදිහට යවන්න. ඔයාගේ යාළුවෙක්ට, ඔයාගේ girlfriend, boyfriend time එක schedule කරලා හරියටම වෙලාවට යවන්න පුළුවන්. මුලින්ම මම කිව්ව විදිහට මේක යවන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ phone එකේ data on කරලා තියෙන්න ඕනේ. ඒ වගේම
බැටරි සර්වින් වගේ ෆීචර් එකක් යූස් කරනවා නම් ඒක අයින් කරලා තියාගන්න. ඒ වගේම ෆෝන් එකට ස්ක්‍රීන් ලොක් එකක් දාලා තියෙනවා නම් ඒකත් අයින් කරලා තියාගන්න. මෙන්න මේ ටික අනිවාර්යයෙන්ම කරන්න ඕන මේ ඇප් එක වැඩ කරන්න. නැත්නම් මේ ඇප් එක වැඩ කරන්නේ නැහැ. ඔයාලත් ඉතින් මේ ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා ඔයාලත් පොඩ්ඩක් මේක අතදා බලන්න. එතකොට ඔයාලට තේරෙවි. මම හිතනවා මගේ වීඩියෝ එකෙන් ඔයාලට තේරුණා කියලා. මේ විදියටම WhatsApp ඒ වගේම කෝල් ෂෙඩියුල් කරලා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම අනිත් යාළුවන්ටත් බලා ගන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එකත් subscribe කරලා තියන්න. එහෙනම් නැවතත් අලුත් මලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.